ஆண்டவர் மலைகளை படைத்தார். දෙවියන් වහන්සේ කඳු මවනු ලැබුවා. God created all the mountains and it was and is his pleasure to see mountains. மலைகளை பார்ப்பது ஆண்டவருக்கு பிரியமாயிருக்கிறது. කඳු දැකීම උන්වහන්සේට කැමති විත අලංකාරව තිබෙනවා. உண்மையாக மலைகள் என்றால் அழகானவை. ඇත්ත කඳු කියලා කිව්වොත් ඒවා අලංකාරයි. மலை நாடு அழகான ஒரு பிரதேசம். කඳු ප්‍රදේශයවිල ඉතා ලස්සන ප්‍රදේශයක්. சிங்களத்தில் இது இல்லை, ஆனால் தமிழிலே சொல்கிறேன். குறிஞ்சி, முல்லை, மருதம், பாலை, நெய்தல் என்று 5 விதமான இருக்கின்றன. அதிலே குறிஞ்சி என்பது இந்த மலைநாடு. இப்போ மலைநாடு அழகான ஒரு பிரதேசம். කඳු ප්‍රදේශයවිල ඉතා ලස්සන අලංකාරු ප්‍රදේශයක්. மலைநாட்டிலே வாழுகிறவர்களுக்கு நல்ல சுவாசம் கிடைக்கும். කඳු ප්‍රදේශ ජීවත් වෙන අයට හොඳ හුස්ම ගන්න පුළුවන්. தூய்மையான காற்று. හොඳ පිරිසුදු වාතය ලබන්න. You know, those who live on mountains, in mountain ranges, you know, they breathe pure air. It's true in physics, in geological physics, that oxygen levels are lower when you go higher. But although the oxygen levels are low, whatever the oxygen you get on high altitudes, they are pure oxygen. சரியா? மலைநாட்டிலே வாழுகிறவர்கள் தூய்மையான காற்றை சுவாசிப்பார்கள். කඳු ප්‍රදේශවල ජීවත් වෙන අය ඉතා පිරිසුදු වාතය ආශ්වාස කරනවා. மலைகளிலே தான் அதிகமான நீரூற்றுக்கள் உருவாகும். මේ කඳු ප්‍රදේශ තුල ගොඩාක් දිය උල්පත් ඇති වෙනවා. மலைகளுக்கு போக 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 சூடு குறைந்து கொண்டே போகும். කඳු වලට නගින්න උෂ්ණභාවය අඩු වෙනවා. Springs originate on and in mountains, and the more you go high on elevation, the fresher, the cooler the climate becomes. So mountain ranges, mountainous areas are always beautiful. மலை நாடு, மலை பிரதேசங்கள் அழகானவைகள். කඳු ප්‍රදේශ ඉතා අලංකාර ප්‍රදේශයක්. இப்படி மலைகளை உண்டாக்கினவர் ஆண்டவர். මේ වගේ කඳු නිර්මාණය කරපු තැනත්තා දෙවියන් වහන්සේ. உங்களுக்கு நான் 2 ஞாயிற்றுக்கிழமைகளிலே கற்றுக் கொடுத்தேன். ඉරිදා දෙකකදී ඔබලාට උගන්වනු ලැබුවා. 121வது சங்கீதத்தின் 1வது வசனத்தின் அடிப்படையில். ගීතාවල 121 වෙනි පරිච්ඡේදයේ 1 පදයට අනුව ஆண்டவருடைய ஒத்தாசைகள் மலைகள் மூலமாகத்தான் வரும் என்று. ස්වාමීන් වහන්සේගේ උදව් පැමිණෙන්නේ මේ කඳු හරහා කියන එක. On 2 Sundays I briefed you that it's God's plan to bless people through mountains, high places. இப்போ දැන් பிசாசுக்கு இந்த மலைகளின் ரகசியம் தெரியும். යක්ෂයාට මේ කඳු ප්‍රදේශවල රහස දන්නවා. அதனால் இந்த மலைகளை குறித்து பிசாசுக்கு என்ன நடந்தது என்று வாசிப்போம் 2 வசனங்களில். මේ කඳු ප්‍රදේශ පිළිබඳව මේ යක්ෂයාට මොනවද සිද්ධ වුනේ කියලා අපි බලමු වචන 2-3ක. வாசிங்க ஏசாயா 14:13. කියවන්න යෙසායා 14:13. Let's read Isaiah chapter 14 and verse 13. யாராவது வாசிங்க எடுத்தவங்க சீக்கிரமா. කත කවුරුහරි කියවන්න. ஏசாயா 14வது அதிகாரம் 13வது வசனம். යෙසායා 14 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදය. Isaiah 14 verse 13 says, pertaining to Lucifer, for thou hast said in thine heart, I will ascend into heaven, I will exalt my throne above the stars of God, I will sit also upon the mount of the congregation in the sides of the north. நான் வானத்துக்கு ஏறுவேன், தேவனுடைய நட்சத்திரங்களுக்கு மேலாக என் சிங்காசனத்தை உயர்த்துவேன், வடபுறங்களில் உள்ள ஆராதனை கூட்டத்தின் பர்வதத்திலே வீற்றிருப்பேன் என்றும். නුඹ තුළ සිත සිතාගෙන මම ස්වර්ගයෙන් නැගී මාගේ සිංහාසනය දිව්‍යන් වහන්සේගේ තාරකවලට උඩින් තබා උතුරේ ඉතා දුර සීමාවල තිබෙන රැස්වීමේ කන්ද පිට හිඳින්නෙමි. பர்வதத்தில் ஏறுவேன். කඳු වලට නගිනවා. பிசாசுக்கு தெரியும் යක්ෂයාට දන්නවා ஆண்டவர் பர்வதங்கள் மூலமாகத்தான் கிரியை செய்கிறார். දෙවියන් වහන්සේ මේ කඳු හරහා තමයි ක්‍රියා කරන්න කියලා දන්නවා. இந்த நாட்களிலே நீங்கள் இந்த பிரசங்கங்களை கேட்டு මේ දිනවල ඔබලා මේ දේශනාව අහලා மலைகளை பற்றி நிறைய அறிந்து கொள்ள போகிறீர்கள். කඳු පිළිබඳව බොහෝ දේවල් දැනගන්න යනවා. ஆண்டவருடைய மகிமை மலைகளின் மேலே வந்ததை படிப்பீர்கள். දෙවියන් වහන්සේගේ මහිමය කඳු වලට බැසාපු ගැන ඉගෙන ගන්න යනවා. மலைகளுக்கு வர சொல்லித்தான் ஆண்டவர் அநேகரை ஆசீர்வதித்தார். කඳු වලට එන අයව තමයි දෙවියන් වහන්සේ බොහෝ දෙනාව ආශිර්වාද කළා. மலைகளிலே நின்றுதான் ஆண்டவர் பிரசங்கித்தார். දෙවියන් වහන්සේ කඳු වල ඉඳලා තමයි දේශනා කරාවේ. மலைகள் மிகவும் முக்கியமானவைகள். කඳු ඉතා වැදගත්. அதனால் ඒම නිසා பிசாசு தீர்மானித்தான், යක්ෂයා තීරණය කරවුවා நானும் மலைகளின் கொடுமுடி
மலைக்குடியில் உட்காருவேன். මමත් ගිහිලා කන්ද උඩ ආසුන් ගන්නවා කියලා. When you learn about the mountains, you'll know that the presence of God descended onto mountains. You know, God called people to come onto the mountains, to the summits, so that he can speak to them. And mountain tops were the places where God usually met or spoke with people. So Satan in his heart said that he will ascend to the mountains. அதனால் தான் ஆண்டவர் அவனை பரலோகத்தில் இருந்து துரத்தி விட்டார். එම නිසා තමයි යක්ෂයාව ස්වර්ගයේ ඉඳලා දෙවියන් වහන්සේ එළවනු ලබන්නේ. That's why the Lord discarded him from heaven. விழுந்தவன் என்ன செய்கிறான்? දැන් වැටුණ පුද්ගලයා මොනවද කරන්නේ? முடிந்த அளவு மலைகளின் மேலே இருந்து ஜனங்களை ஏமாற்றுகிறான். පුළුවන් තරම් දුරට කඳු වල අසුන්ගෙන ඉඳලා ජනතාව මේ මුලා කරනු ලබනවා. அதனால் தான் இமயமலைக்கு போனால் ஞானம் கிடைக்கும் என்று ஜனங்களுக்கு பொய் சொல்லி வைத்திருக்கிறான். ඒක තමයි කියලා තියෙන හිමාල කන්දේට ගියා නම් ඥානය ලැබෙයි කියලා ජනතාවට බොරු ප්‍රකාශ කරලා තිබෙනවා. அதனால் தான் மருதமலை, சபரிமலை, அந்த மலை, இந்த மலை என்று சொல்லி மலைகளின் மேலே அவனுடைய கூடாரங்களை போட்டு வைத்துக் ඒ கொண்டிருக்கிறான். නිසා නොයෙක් කඳු උඩ ඇවිලා යක්ෂයාගේ කූඩාරම් හදාගෙන මේ කන්දට යන්න අර කන්දට යන්න කියලා මිනිස්සු අතරේ මතයක් තිබෙන්නේ. திருகோணமலைக்கு போனால் ත්‍රිකුණාමලයට ගියා නම් கோணேஸ்வரம் என்ற ஒரு மலை, කෝණේශ්වරම් කියලා එක කන්දක්. மன்னார் போனால் මන්නාරමට ගියා නම් கேதீஸ்வரம் என்ற ஒரு மலை. කියන්න මොන හරි කියන්නේ. කේගීශ්වරම් කියලා එක කන්දක්. හරි පරණපට්ටිය කියන්නේ මම කමන්නේ. எங்கே போனாலும் ஏதாவது ஒரு மலையை பிடித்துக் கொண்டிருக்கிறான். කොහේ ගියාත් ඇවිල්ලා එක කන්දක් අල්ල ගන්නවා. இலங்கையிலே சிவனொளி பாத மலையை பிடித்து வைத்துக் கொண்டிருக்கிறான். ලංකාවේ ශ්‍රීපාද කන්දල්ලන් තිබෙනවා. ஆகவே இந்த மாதிரி இந்த மலைகளின் மேலே பிசாசுக்கு இருக்கின்ற கவர்ச்சிக்கு காரணமே ஆண்டவர் மலைகளை நேசிக்கிறபடினால். මේ යක්ෂය ඇවිල්ලා මේ කඳු වල ඇවිල්ලා මේ Tamanට අවශ්‍ය දේවල් තබාගෙන යක්ෂයම ස්ථානේ ඉන්න හේතුව ඇවිල්ලා දෙවියන් වහන්සේට කඳු කැමති නිසා. In every country most of the mountains are captured by Satan, and Satan has duped the people to run after those mountains because God's plan, God's systems are to work through mountains. இன்னொரு வசனத்தை சொல்லுகிறேன் வாசிங்கள். තව එක වචනයක් කියන්න. எரேமியா 3:23. යෙරමියා 3:23. Jeremiah chapter 3 and verse 23. வாசிங்க. සැබවින්ම හෙල්ද කඳු රාශියද කෙරෙහි විශ්වාස කිරීම නිෂ්ඵලය. සැබවින්ම ඊශ්‍රායලයේ ගැලවීම අපේ දේව ස්වාමින් වහන්සේ තුල තිබේ. குன்றுகளையும் திரளான மலைகளையும் நம்புகிறது விருதா என்பது மெய். இஸ்ரவேலின் ரட்சிப்பு எங்கள் தேவனாகிய கர்த்தருக்குள் இருப்பது என்பது மெய். Truly in vain is salvation hoped for from the hills and from the multitude of mountains. Truly in the Lord our God is the salvation of Israel. இது என்ன சொல்லப்பட்டிருக்கிறது என்றால் මේ ස්ථානේ මොනවද කියන්නේ කිව්වොත් இந்த பிசாசு மலைகளை கவர்ந்து வைத்து යක්ෂයා මේ කඳු හැම එකක්ම ආකර්ෂණය කරගෙන තියාගෙන மலைகளுக்கு போனால் ஆசீர்வாதம் ரட்சிப்பு வரும் என்று ஏமாற்றி இருக்கிறான். මේ කඳු වලට ගියා නම් ගැලවීම ලැබෙනවා ආශිර්වාද ලැබෙනවා කියලා රවටගෙන තියාගෙන ඉන්නවා. எரேமியா மூலம் ஆண்டவர் சொல்கிறார், යෙරමියා තුලින් දෙවියන් වහන්සේ කියනවා மலைகளை நம்பாதே. කඳු විශ්වාස කරන්න එපා. அந்த மலை இந்த மலை என்று ஏறினால் உனக்கு ஆசீர்வாதம் வராது. මේ කන්ද අර කන්ද කියලා නුඹ නගින්න කියන නුඹට ආශිර්වාද පැමිණෙන්නේ නැහැ කියලා කියනවා. ஆண்டவரிடத்தில் இருந்தால் ரட்சிப்பு வரும். දෙවියන් වහන්සේ තුලින් පමණයි ගැලවීම පැමිණෙන්නේ. You know, people are so foolish that they now focus their ideas on mountains. And God says in Jeremiah, don't put your trust on mountains because salvation comes from the Lord. இன்றைக்கு பௌத்தர்களை பாருங்கள். අද බෞද්ධයන් බලන්න. பாவம். පව්. சிவனொளி பாதமலை போய் මේ ශ්‍රීපාද කන්දට ගිහිල්ලා සමනල කන්දට ගිහිල්ලා வயசான அம்மாமார் ஐயாமார் වයසක අම්මලා තාත්තලා 6 மைல் நடந்து ஏறுவாங்க தெரியுமா? කිලෝමීටර් 6ක් 7ක් මේ ඇවිදිනවා හැතැම්ම. எத்தனை பேருக்கு அதனால வியாதி வந்திருக்கு தெரியுமா? කී දෙනෙකුට ඒ නිසා රෝග පැමිණෙනවා දන්නවද? எத்தனை பேர் சபரிமலை யாத்திரைக்கு கேரளாவுக்கு போய் කී දෙනෙක් මේ සබරිමලේ කේරளாවල තියෙන සබරිමලයට ගිහිල්ලා நியூஸ்ல எல்லாம் பாப்பீங்க, அது மண் சரிவு இது மண் சரிவு, அங்கன செத்தான் இங்கன செத்தான், தண்ணி இல்லாம செத்தான். ඒතන යන ජනකාය නිසා මෙතන එක්කෙනෙක් මරනවා අතන එක්කෙනෙක් මරනවා කියලා ප්‍රකාශ වෙනවා අපිට. இமயமலைக்கு ஞானம் தேடி போய் அவன் நடுவுல செத்து கிடக்குறான்னு நீங்க நியூஸ் பாப்பீங்க. මේ නුවණ ලබා ගන්න හිමාල කන්දේට ගිහිල්ලා ඇවිල්ලා මැදදී මැරලා වැටෙනවා. சில பேர் என்ன முழிச்சு பாக்குறாங்க தெரியுமா? සමහරක් අය මෙමෙමලා එහෙම දන්නේ නැහැ මට කියලා. එන් சொன்னா இது வந்து அந்த அக்கா தங்கை சித்தி காவ்யா சாந்தி இது டெலிகிராம்ல எல்லாம் சொல்ல மாட்டான். මේ ගාමිනී අර මහගෙදර ඒ කතාවල ඇවිල්ලා මේවා කියන්නේ නැහැ. நியூஸ்ல தான் சொல்றான். ඒවා කියන්නේ ප්‍රවෘත්ති වල පමණයි. நான் சொல்ற சில விஷயங்கள் சில பேருக்கு அண்டர் தேமல மாதிரி இருக்கு. සමහරක් අයට මේවා මේ අnder දෙවන. சில பேருக்கு சபரிமலைன்னு ஒரு சாமா இருக்கிறதே தெரியாது. සබරිමල කියලා කන්දක් තියෙනවද කියලාවත් දන්නේ නැහැ. சபரிமலை சாமியார்னு டெலிகிராமா போட்டான்னா அப்ப தெரியும். සබරිමලේ දෙයියෝ කියලා මේ ටෙලිග්‍රෑම් එකක් කියනවා දන්නවා. வணக்கதா உங்களுக்கு. තේරුණාද බලන්න. ஆகவே நியூஸும் கொஞ்சம் பாருங்க. நியூஸ் பார்த்து நாசமா போகிறவங்க யாரும் இல்லை.
එනිසා ප්‍රවෘත්ති පොත බලන්න එතකොට දැනගන්න පුළුවන්. சரி, ஆண்டவர் சொல்கிறார் மலைகளை பிசாசு பிடித்து வைத்துக் கொண்டிருக்கிறான். එනිසා දෙවියන් වහන්සේ කියනවා යක්ෂයා කඳු ආකර්ෂණය කරගෙන ඉන්නවා. ஆனால் அந்த மலைகளின் மூலமாய் ரட்சிப்பு வராது. නමුත් මේ කඳු හරහා ගැලවීම එන්න යන්නේ නැහැ. God says the devil has held a lot of mountains, but the mountains will not give you salvation. இப்ப பாருங்கள், யோபு புத்தகத்துல ஒரு வசனம் இருக்கிறது. 14:18 வாசிங்க. දැන් யோබ් පොතේ ඇවිල්ලා 14 වෙනි පදේ පරිච්ඡේදය 18 වෙනි පදේ කියවන්න බලන්න. Let's turn to Job chapter 14 and verse 18. And surely the mountains falling cometh to naught, and the rock is removed out of his place. සැබවින්ම කන්දටි පොඩිවන්නේය. පර්වතය ඒකේ ඉඩමෙන් පහව යන්නේය. மலை முதலாய் விழுந்து கரைந்து போம், கண்மலை தன் இடத்தை விட்டு பேர்ந்து போம். ஏன் தெரியுமா? ඇයි දන්නවද? இயேசு வரப்போகிறார். යේසුස් වහන්සේ පැමිණෙන්න යනවා. அவர்தான் கண்மலை, උන්වහන්සේ තමා කන්ද, அவர்தான் நாங்கள் நம்பும் மலை. උන්වහන්සේ තමා අපි සියලු දෙනාම විශ්වාස කරන්නා වූ කන්ද. அந்த உண்மையான மலை வரும் பொழுது ඒ කන්ද පැමිණෙන විට இந்த உலகத்தில் இருக்கின்ற சகல மலைகளும் பெயர்ந்து போகும், உடைந்து போகும் என்று வேதம் சொல்லுகிறது. මේ ලෝකයේ තිබෙනා වූ සියලුම කඳු ඔක්කොම කඩා බිමට පාත් වෙන්න යනවා කියලා බයිබලය ප්‍රකාශ කරනවා. The true rock, the true mountain is Jesus himself. And when he comes, all the hills are going to come down. They're going to crumble before the Lord Jesus. வேதம் சொல்லுகிறது, බයිබලය ප්‍රකාශ කරනවා ஒலிவ மலைக்கு இயேசு வருகிறார் என்று. ඔලිව් කන්දට යේසුස් වහන්සේ පැමිණෙනවා කියලා. அது ஒலிவ மலைக்கு வரப்போகிறார் என்ற செய்தி கேட்ட நாளில் இருந்து அது பிளந்து கொண்டு வருகிறது தெரியுமா? මේ ඔලිව් කන්දට යේසුස් වහන්සේ පැමිණෙනවා කියලා දැනගත්ත දවස් ඉඳලා මොනවද දන්නවද සිදු වෙන්නේ? பிளந்து கொண்டு உடைந்து கொண்டு வருகிறது. මේ It's cracking. පීරීගෙන එනවා. Have you heard that the Mount Olives is cracking? You know, just the news that Jesus is going to come back onto the Mount Olives makes the mount crack. All the mountains will crumble before Jesus. எல்லா மலைகளும் இயேசுவுக்கு முன்பாக உடைய போகும். සෑම කන්දක්ම යේසුස් වහන්සේ ඉදිරියේ කඩා හැලෙන්න යනවා. அதனால இன்றைக்கு பன்சலைகளையும் கோயில்களையும் அவர்கள் மலைகளின் மேல் காட்டினால் பரவாயில்லை, ஒரு நாள் எல்லாம் இடிந்து விழப்போகும். නමුත් අද මේ කඳු වල ඇවිල්ලා පන්සල් කෝවිල් ඔය දේවාල හැම දෙයක්ම වැන්දර ප්‍රශ්නයක් නැහැ. කවදා හරි දවසක මේවා ඔක්කොම කඩා පාත් වෙන්න යනවා. ஆமென். ආමෙන්. உண்மையான மலை ஆண்டவர். අවංක වූ කන්ද දෙවියන් වහන්සේ. சரி, இப்போ முதலாவது மலையை உங்களுக்கு சொல்லிக் கொடுக்க போகிறேன். දැන් ප්‍රථම කන්ද ඔයාලට කියලා දෙන්න යනවා. சீயோன் மலை. සියෝන් කන්ද. சீயோன் என்ற மலை எருசலேமிலே இருக்கிறது. සියෝන් කියන කන්ද යෙරුසලමේ තිබෙන්නේ. The Mount Zion is situated in Jerusalem. And it was named after the moon. அது நிலாவுடைய பெயரிலே இருந்து வந்தது. මේ චන්ද්‍රයා කියනා වූ නමින් තමයි මේ සියෝන් කියන නම පැමිණලා තියෙන්නේ. சீயோன் என்றால் நிலாமலை. සියෝන් කියලා කියන්නේ මේ චන්ද්‍රයා නැමැති කන්ද. அந்த கந்த. මොන கந்தද? அந்த கந்த. Right? Mount Moon. That's the meaning. Sinai. இப்போ அதிலே வாழ்ந்தவர்கள் எபூசியர்கள். දැන් ඒකේ ජීවත් වුණා වූ අය ඇවිල්ලා යෙබුසිවරුන්. இப்போ ஞாபகம் இருக்கிறதா, ஆண்டவர் கானான் தேசத்தை இஸ்ரவேல் ஜனங்களுக்கு கொடுக்கிறேன் என்று சொன்ன பொழுது, දැන් මතකද ඔබලාට දෙවියන් වහන්සේ මේ ඊශ්‍රායල් මේ කානාන් දේශයේ මේ යුදෙව්වන්ට දෙනවා කියනකොට அந்த கானான் தேசத்திலே யாரெல்லாம் வாழ்ந்தார்கள்? දැන් මේ කානාන් දේශේ කවුද ජීවත් වුණේ? ஏவியர், எபூசியர், ஏமோரியர், கானானியர் என்று அநேக ஜாதிகள் வாழ்ந்தார்கள் அல்லவா? කානානිවරු, එමෝරිවරු, ඒ වගේම යෙබුසිවරු කියලා බොහෝ ජාතින් ජීවත් වුණා. அதிலே இந்த எபூசியர்கள் வாழ்ந்து வந்த அந்த பிரதேசத்திலே அமைந்திருந்த ஒரு மலை தான் இந்த சீயோன் மலை. ඒ ජාතින් අතරින් මේ යෙබුසිවරු කියනා වූ ජාතිය ජීවත් වුණා වූ ප්‍රදේශය තමයි මේ සියෝන් කන්ද. இந்த யோசுவாவும் இஸ்ரவேல் ஜனங்களும் உள்ளே வந்த பொழுது அந்த மலையை கைப்பற்ற முடியாமல் போய்விட்டது. දැන් මේ යෝෂුවත් ඒ වගේම යෝෂුවා සමග පැමිණියා වූ ඊශ්‍රායල් ජනතාව ඇතුළට පැමිණෙන විට ඒ කන්ද උන්ට වටලා ගන්න බැරි වුණා. அவர்கள் அந்த எபூசியரை அதிலே வாழ அனுமதித்துக் கொண்டு இவர்கள் வாழ்ந்தார்கள். දැන් මොවුන් මොනවද කරේ? යෙබුසිවරුන්ට ඒ සියෝන් කන්ද තුල ජීවත් වෙන්න දීලා මොවුන් පහලින් ජීවත් වුණා. You know, when God promised the Israelites that he was going to give Canaan to them, the land flowing with milk and honey, there were many nations that were living in Canaan. Right? Amorites, Canaanites, Jebusites, and all these parasites were living there. And the Mount Zion area was occupied by the Jebusites. And when Joshua and the people conquered Canaan, they could not conquer some of it, one of which was Mount Zion. Do you understand? அப்போ இந்த சீயோன் மலையை பிடித்த
பிடித்தவர் யார்? එම නිසා දැන් මේ සියෝන් කන්ද අල්ලාගත්ත පුද්ගලයා කවුද? தாவீது. දාවිත්. முதல் இந்த சீயோன் மலையை பற்றி இந்த தாவீது பிடித்தார் என்று 2 சாமுவேல் 5ஆம் அதிகாரம் சொல்லுகிறது. ප්‍රථම වතාවට මේ දාවිත් විසින් මේ සියෝන් කන්ද අල්ලාගත්තා කියන එක 5ஆம் அதிகாரம் 6வது வசனத்தை வாசிங்க பார்க்கலாம். 2 සාමුවෙල් 5 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදේ කියවන්න. Read 2 Samuel chapter 5 and verse 6. And the king and his men went to Jerusalem unto the Jebusites, the inhabitants of the land, which spake unto David, saying, Except thou take away the blind and the lame, thou shalt not come in hither. Thinking David cannot come in hither. Nevertheless, David took the stronghold of Zion. The same is the city of David. රජුද ඔහුගේ මිනිස්සුද රටේ වැසියන්ද යෙබූසියන්ට විරුද්ධව යෙරුසලමට ගියෝය. ඔහුද දාවිත්ට මෙහි ඇතුළට බැරිය කියා දාවිත්ට කතා කොට නුඹ මෙහි ඇතුල් නොවන්නේය. අන්ධයන්නා කොරුන් නුඹ පහු කර දමනවා ඇතැයි කීවෝය. නමුත් දාවිත් සියෝන් බලකොටු අල්ලාගත්තෝය. ඒ දාවිත්ගේ නුවර විය. தேசத்திலே குடியிருக்கிற எபூசியர் மேல் யுத்தம் பண்ண ராஜாவானவன் தன் மனுஷரோட கூட எருசலேமுக்கு போனான். அவர்கள் இதிலே பிரவேசிக்க தாவீதினால் கூடாது என்று எண்ணி தாவீதை நோக்கி, நீ இதற்குள் பிரவேசிப்பதில்லை, குருடரும் சப்பானிகளும் உன்னை தடுப்பார்கள் என்று சொன்னார்கள். ஆனாலும் தாவீது சீயோன் கோட்டையை பிடித்தான். அது தாவீதின் நகரமாயிற்று. தாவீது சீயோன் மலையை பிடித்தான். දාවිත් මේ සියෝන් කන්ද අල්ලාගත්තා. அதில் பெரிய கோட்டை கட்டி இருந்தார்கள். ඒක ලොකු ප්‍රාකාරයක් බඳලා තිබ්බ ஆனால் කන්ද. தாவீது அதை முறியடித்து அவன் பிடித்தான். නමුත් දාවිත් මොනවද කරාවේ මේ ප්‍රාකාරය ඔක්කොම කඩලා දාලා අල්ලාගත්තා. முதல் சீயோன் மலையை பிடித்த இஸ்ரவேலன் தாவீது தான். ප්‍රථම වතාවට මේ සියෝන් කන්ද අල්ලාගත්ත ඊශ්‍රායල් වරයා ඇවිල්ලා දාවිත්. அதனால் தாவீதின் நகரம் என்று அதற்கு பெயர். ඒ නිසා දාවිත්ගේ නගරය කියන නම යට ලැබුණා. You know, David was the first Israelite to capture Zion. So he conquered Zion and called it the city of David. And verse 9 says, so David dwelt in the fort and called it the city of David. 9வது வசனத்தை வாசிங்க. 9 වෙනි පදේ කියවන්න. බලකොටේ වාසය කළෝය. ඊට දාවිත්ගේ නුවරයි නම් කළේය. தமிழ்ல வாசிங்க. அந்த கோட்டையிலே தாவீது வாசம் பண்ணி அதற்கு தாவீதின் நகரம் என்று பெயரிட்டு பெரிட்டான். சரி, தாவீது சீயோன் மலையை பிடித்து දාවිත් මේ සියෝන් කන්ද අල්ලාගෙන அதை தன்னுடைய நகரமாக்கி එය තමාගේ නගරයේ බවට පත් කරගෙන அதிலே வாசம் பண்ண தொடங்கினான். එහි වාසය කරන්න පටන් ගත්තා. நல்லா கேட்டுக்கிறங்க, அதுல ஒரு ரகசியம் இருக்கு. හොඳට අසා ගන්න මේක එක අභිරහසක්. தாவீது அதை பிடிச்சான். දාවිත් අල්ලාගත්තා. There is a secret in this. David conquered Zion and David dwelt in there. He started to live there, and that is why it was called the city of David. Now, who was David to God? தாவீது ஆண்டவருக்கு யார்? දැන් දාවිත් ඇවිල්ලා දෙවියන් වහන්සේට කවුද? ஆண்டவருடைய நண்பன். දෙවියන් වහන්සේගේ යහළුවා. ஆண்டவருடைய இருதயத்துக்கு அடுத்தவன். දෙවියන් වහන්සේගේ හෘදයට සමාන වූ පුද්ගලයා. தன்னுடைய நண்பன் கைப்பற்றிய அந்த மலையை ஆண்டவர் பார்த்து තමාගේ යහළුවා අල්ලා වටලා ගත්තේ කන්ද දෙවියන් වහන්සේ විසින් බලලා அவன் பிடித்துக் கொண்டது ඔහු අල්ලාගත්ත එක எனக்கு சொந்தம் என்றார். මට අයිති කියලා කිව්වා. You know, when God saw that David, his friend, conquered Zion, God said, that which my friend conquered is my mountain. And from then on, he began to call Mount Zion his own mountain. அன்றிலிருந்து ஆண்டவர் சியோன் மலையை தன்னுடைய மலை என்று சொல்ல ஆரம்பித்தார். එදා පටන් දෙවියන් වහන්සේ සියෝන් කන්ද බලලා මේක මගේ කන්ද කියලා ප්‍රකාශ කරන්න පටන් ගත්තා. சங்கீதம் 2:6 வாசியுங்கள். ගීතාවලිය 2:6 කියවන්න. வாசிங்க. Read Psalm chapter 2 and verse 6. Yet have I set my king upon my holy hill of Zion. මම සියෝන් නම් මාගේ පිරිසිදු කන්ද මතුවේ මාගේ රජුරන් පිටවන්නේ මේ කියනසේක. நான் என்னுடைய பரிசுத்த பர்வதமாகிய சீயோன் மீதில் என்னுடைய ராஜாவை அபிஷேகம் பண்ணி வைத்தேன் என்றார். இப்ப என்ன சொல்லுகிறார் ஆண்டவர்? දැන් මොනවද දෙවියන් වහන්සේ කියන්නේ? என் ராஜா, என் நண்பன், මගේ රජ නැත්තම් මගේ යහළුවා அவன் இந்த மலையை பிடித்துக் கொண்டபடியினால் මොහු මේ කන්ද වටලා ගත්ත නිසා
அந்த மலையை நான் பரிசுத்த பண்ணுகிறேன். ඒ කන්ද මම පිරිසුදු කරන්න යනවා. அது என்னுடைய பரிசுத்த மலையாகி விட்டது. එය මගේ ශුද්ධ කන්දක් ලෙසට පරිවර්තනය වුණා. You know, God says, because my friend, my king, David conquered that hill, I purify it, and that holy hill is my holy hill. இதுல இருந்து ஆண்டவர் என்ன சொல்கிறார் தெரியுமா? මේ දෙවියන් වහන්සේ මොනවද දන්නවද ප්‍රකාශ කරන්නේ? அவருடைய ஜனங்கள் උන්වහන්සේගේ ජනතාව எதையெல்லாம் வைத்திருக்கிறார்களோ, මොන මොන දේවල්ද තබාගෙන සිටින්නේ, எதையெல்லாம் பிடிக்கிறார்களோ, මොනවද අල්ලා ගන්නේ, எதையெல்லாம் சம்பாதிக்கிறார்களோ, මොනවද හම්බ කරන්නේ, அதெல்லாம் ஆண்டவருடைய பொருளாகி விடுகிறது. ඒ හැම දෙයක්ම දෙවියන් වහන්සේගේ භාණ්ඩ වශයෙන් මාරු වෙන්න යනවා. ஆண்டவருடைய பிள்ளைகள் දෙවියන් වහන්සේගේ දරුවන් எதை பிடித்தாலும் මොනවා අල්ලා ගත්තත් அதை ஆண்டவர் பரிசுத்தம் பண்ணுகிறார். එය දෙවියන් වහන්සේ පිරිසුදු කරනු ලබනවා. அதை ஆண்டவர் தனதாக்கிக் கொள்ளுகிறார். එය දෙවියන් වහන්සේ තමාගේ දෙයක් බවට පරිවර්තනය அது කරගන්නවා. ஆண்டவருடைய பொருளாய் மாறிவிடுகிறது. ඒක දෙවියන් වහන්සේගේ භාණ්ඩයක් ලෙස මාරු වෙනවා. புரியுதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? You know, through that God is saying, whatever you and I, God's people, acquire, become God's property. God sanctifies it. பாருங்க, சீயோன் மலையிலே வாழ்ந்தவர்கள் எபூசியர்கள். තබන සියොන් කන්දේ ජීවත් වුණ කට්ටිය එබුසිවරු. அவர்களுடைய கோட்டை இருந்தது. ඔවුන්ගේ මේ ප්‍රාකාර නැත්නම් ඔවුන්ගේ එල්ලේ වශයෙන් තිබ්බ එක. නෑ ඔවුන්ගේ මේ කොටුව එහි තිබුණා. அங்கே அவர்கள் சந்திரனை வணங்கினார்கள். ඔවුන්ගේ බලකොටුව ඇතුළේ ඉඳලා චන්ද්‍රයාව නමස්කාර කරවුවා. விக்கிரக ஆராதனை நடந்தது. රූප නමස්කාර සිද්ධ වුණා. அசுத்தமாய் இருந்தது. අශුද්ධව තිබ්බා. Now when David conquered Mount Zion, it was belonging to the Jebusites, who were heathens. They were worshipping the moon. They had idol worship there. So the Mount Zion was an evil, dirty, unholy mountain. ஆனால் தாவீது அதை கைப்பற்றினவுடன் නමුත් දාවිත් ඒ නුවර අල්ලාගත්ත ගමන් ஆண்டவர் அதை பரிசுத்தப்படுத்துகிறார். ඒක හොඳට පිරිසුදු කරනු ලබනවා. அது அவருடையது என்று சொல்கிறார். ඒක ඔහුගේ නිවස හැටියට මාරු So කරගන්නවා. when David conquered it, God cleansed it, purified it, and called it his holy mountain. இப்போ இன்றைக்கு நாங்கள் பிடிக்கிற அல்லது நமக்கு கிடைக்கிற பொருட்கள் දැන් අපිට දිනපතා ලැබෙන භාණ්ඩ නැත්නම් අපි ගන්න දේවල් ஆண்டவர் பரிசுத்தப்படுத்தி දෙවියන් වහන්සේ සුද්ධ කරනු ලැබුවට පසුව அது ஆண்டவர் இது என்னுடையது என்று சொல்லக்கூடிய பொருட்களாக இருக்கின்றதா? දෙවියන් වහන්සේට කියන්න පුළුවන්ද මේක මගේ සුද්ධ වූ භාණ්ඩයක් ලෙස තිබෙනවද කියලා දෙවියන් වහන්සේට ප්‍රකාශ කරන්න පුළුවන්ද? யோசித்து பாருங்கள். පොඩ්ඩක් හිතලා බලන්න. உங்களுடைய வீடு, අපේ නිවස, உங்களுடைய உடைகள், අපේ ඇඳුම්, உங்களுடைய பொருட்கள், අපේ භාණ්ඩ, உங்களுடைய வாகனங்கள், අපේ යාන වාහන இதெல்லாம் ஆண்டவருடையது என்று சொல்லக்கூடிய அளவிலே நீங்கள் வைத்திருக்கிறீர்களா? මේක දෙවියන් වහන්සේගේ කියලා කියන්න පුළුවන් තරමට හොඳින් තබාගෙන සිටිනවද? ஆண்டவர் தனதாக்கி கொள்ளக்கூடியவற்றை நீங்கள் பெற்றுக்கொள்கிறீர்களா? දෙවියන් වහන්සේට කියලා අයිති කරගන්න පුළුවන් වගේ දේවල් අපි අල්ලා ගන්නවද? ஏன் சிகரெட் குடிக்க முடியாது? ඇයි සිගරට් බොන්න බැරි? சிகரெட் පැකටை எடுத்துட்டு සිගරට් පැකට් එක අරගෙන காசு கொடுத்து சிகரெட் පැකட்டை வாங்குறோம். මුදල් දීලා සිගරට් පැකට් එක ගන්නවා. இப்ப அந்த சிகரெட் පැකட்டை ஆண்டவர்கிட்ட சொல்றேன், ஆண்டவரே நான் வாங்கி விட்டேன். දැන් ඒ සිගරට් පැකට් එක අරගෙන ස්වාමිනී මන්න මෙන්න මම ගත්ත සිගරට් පැකට් එක. இதை பரிசுத்தப்படுத்தி මේක සුද්ධ කරලා இது உம்முடைய சிகரெட் පැකட் என்று சொல்லும். මේක ඔබ වහන්සේගේ සිගරට් පැකට් එක කියලා කියන්න. You see, when we buy a packet of cigarettes, we have to tell the Lord, now I have bought this packet of cigarettes. Now touch this, purify it, cleanse it, and call these your holy cigarettes. உங்களுடைய பரிசுத்த சிகரெட்ஸ்களாக இதை பிரகடனப்படுத்துங்கள். ස්වාමිනේ ඔබ වහන්සේගේ සුද්ධ වූ සිගරට් හැටියට මේක භාවිතා කරන්න. ஆண்டவரால் அதை சொல்ல முடியுமா? දෙවියන් වහන්සේට කියන්න පුළුවන්ද මේක? முடியாவிட்டால் வாங்காதீர்கள். බැයි නම් ගන්න එපා. அவ்வளவுதான். එච්චරයි. If God cannot call it his holy cigarettes, don't buy them. சாராய போத்தல் அப்படி செய்ய முடியுமா? අරක්කු බෝතලෙට එහෙම ගන්න පුළුවන්ද? ஆண்டவரே நான் இந்த போத்தலை வாங்கி விட்டேன். මේ දෙවියන් වහන්සේ උදෙසා මම මේ අරක්කු බෝතලේ ගත්තා. தொடும் අතකසන්න. தொடும் ஆண்டவரே. අතකසන්න. Hallelujah. தொடும். தொடுவாரா? අතකසනවාද? பரிசுத்தப்படுத்துவாரா? සුද්ධ කරනවාද? இல்ல. නෑ. அப்ப வாங்க கூடாது. එතකොට ගන්න හොඳ නෑ. You know, you can't buy a bottle of liquor and ask God to touch it and purify it and call his the holy liquor. Then we can have all the holy evil stuff, you know. எல்லா பரிசுத்த அசுத்தங்களும் எங்களுக்கு இருக்க முடியுமா? එතකොට සෑම සුද්ධ අසුද්ධ දෙයක්ම තියෙන්න පුළුවන් අපිට. அதான் இப்ப துஷார பாஸ்டர் போயிட்டு என்ன செய்யணும்? இல்ல நான் போயிட்டு ஏன் உடனே உன் குடும்பத்தை நான் போயிட்டு என்ன செய்யணும்? මංගිල මොනවද කරන්න ඕන? ஒரு விபச்சாரியை பிடிச்சி, එක වෛශ්‍යාවක් අල්ලගෙන ஸ்விஸ் ஹோட்டல் தம்மி அக்காவை பிடிச்சி,
ස්විස් හොටලේගේ ධම්මයක් අල්ලගෙන. ஆண்டவரே இதோ நான் பிடித்து விட்டேன். දෙවියන් වහන්සේ මෙන්න මං අල්ලගත්ත මෑව. இவளை நீரும் பிடியும். මේ පිරිසුදු කරන මෑව. நீரும் பிடியும். ඔබ වහන්සේ මෑව අල්ලගන්න මෑව. Lord, I have now caught this prostitute. You also touch her, cleanse her, purify her. May she from right now become the holy prostitute. இந்த நேரத்தில் இருந்து இவள் பரிசுத்த விபச்சாரியாக இருப்பாளாக. ස්වාමිනී ඔබ වහන්සේ මෑව අතකසලා ස්වාමිනී මේ අවස්ථාවේ ඉඳලා මෑ සුද්ධ වූ වෛශ්‍යාව බවට පරිවර්තනය කරනු මෑව. முடியுமா? පුළුවන්ද? அப்படின்னா வேசிகளை பிடிக்காதீங்கோ. ඒ නිසා වේසියන් අල්ලන්න එපා. இப்ப துஷாரா போய் ரெபேக்காவை பிடிச்சார். දැන් මම ගිහිල්ලා මේ සහෝදරි රෙබේකාව අල්ලගත්තා. பிடித்து சொன்னாரு. දැන් අල්ලගෙන කිව්වා இவளை நான் பிடித்து விட்டேன் ஆண்டவரே. මම අල්ලගත්ත මම දෙවියන් වහන්සේ. ஆண்டவர் சொல்கிறார். දෙවියන් වහන්සේ කියනවා வாவ் நீ பிடித்து விட்டாயா? උඹ අල්ලගත්තද? நானும் பிடிக்கிறேன். මමත් අල්ලගන්නා. அப்ப துஷாரா சொல்கிறார் இவள் என்னுடையவள். එතකොට මම කියනවා මේ මගේ තැනත්තිය. அப்ப ஆண்டவர் சொல்கிறார் ஆம் இவள் என்னுடையவள். එතකොට දෙවියන් වහන්සේ කියනවා ඔව් මෑත් මගේ තැනත්තිය. புரியுதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? You know, when I held mercy, I say, from now she is mine. And God says, okay, she is mine too. புரியுதா? நீங்கள் பிடிக்கிற ஏதாவது, ඔබ අල්ලගන්න මොනවා හරි, எடுக்கிற ஏதாவது, ගන්න මොනවා හරි, வாங்குகிற ஏதாவது, අරගන්නව මොනවා හරි, நீங்கள் சொல்லும் போது இது என்னுடையது என்று ඔබ කියනකොට මේක මගේ දෙයක් කියලා ஆண்டவரும் சொல்ல வேண்டும். ஆமாம் என்னுடையதும் தான் என்று. දෙවියන් වහන්සේත් කියනවා ඔව් මේකත් මගේ භාණ්ඩයක් කියලා. அப்போ எதையெல்லாம் ஆண்டவர் தன்னுடையது என்று சொல்ல முடியாதோ, එතකොට මොනවද දෙවියන් වහන්සේට මේක මගේ දෙයක් කියලා කියන්න බැරි? அது அவற்றை நீங்கள் தொட முடியாது. ඒ ඇවිල්ලා අපිට අතකසන්න අයිතියක් නැහැ. அவற்றை நீங்கள் எடுக்க முடியாது. ඒ දේවල් අපිට ගන්න බෑ. புரியுதா? තේරුණාද? புரிஞ்சா சரி. இதுதான் நடந்தது அங்கே. මේක තමයි එම ස්ථානේ සිද්ධ වුණා. தாவீது அந்த அசுத்தமான மலையை பிடிக்கிறான். දාවිතේ අසුද්ධ කන්ද වටලා ගන්නකොට ஆண்டவர் சொல்றார் இது என்னுடைய மலையடா இப்போ. දෙවියන් වහන්සේ කිව්වා මේක මගේ කන්ද බවට පරිවර්තන වෙන්න. பரிசுத்தப்படுத்துகிறேன். මේක සුද්ධ කරන්න යනවා. இது என்னுடைய பரிசுத்த மலை. මේක මගේ සුද්ධ වූ කන්ද. இதிலே என்னுடைய ராஜாக்களை வைப்பேன். මේක තුල මගේ රජවරුන් තියන්න යනවා. So when David conquered Mount Zion, God said this is mine and I will purify it and from today this is my mountain. உங்களுக்கு விருப்பமானால் 135வது சங்கீதத்துக்கு திருப்பிக் கொண்டு 21வது வசனத்தை வாசிங்கள். දැන් ඔබලාට කැමති නම් 135 වෙනි ගීතාවලියට පෙරලාගෙන 21வது வசனம் 21 වෙනි පදේ කියවන්න. Turn to 135, Psalm 135 and verse 21. යෙරුසලමේ වසන ස්වාමීන් වහන්සේ සියොන්හි සිට ප්‍රශංසා කරනසේක්වා. ස්වාමීන්ට ප්‍රශංසා කරව. Blessed be the Lord out of Zion which dwelleth at Jerusalem. Praise ye the Lord. Wow. எருசலேமில் வாசம் பண்ணுகிற கர்த்தருக்கு சீயோனிலிருந்து ஸ்தோத்திரம் உண்டாவதாக. அல்லேலூயா. பார்த்தீர்களா? බලුවද? ஆண்டவர் දෙවියන් වහන්සේ எருசலேம் எங்கே இருக்கிறது? යෙරුසලම මෙහෙ තියෙනවා. எருசலேமிலிருந்து கொஞ்சம் தூரம் நடந்து போய் அந்த மலையை ஏறினால் தான் சீயோன் மலை வரும். යෙරුසලම ඉඳලා ටිකක් දුරට ගිහිල්ලා නැග්ගනම් තමයි සියොන් කන්ද இது පැමිණෙන්නේ. ஒலிவ மலை அல்ல, அதற்கு பக்கத்திலே வேறொரு மலை. මේක ඔලිව් කන්ද නෙවෙයි, ඔලිව් කන්දේ එහා පැත්තේ තියෙන තවත් එක කන්දක්. தாவீது அந்த மலையை பிடித்தவுடன் දාවිත් ඒ කන්ද වටලා ගත්තට පස්සේ ஆண்டவர் எருசலேமை அதனோடு இணைத்து விட்டார். දෙවියන් වහන්සේ මොනවද කරවේ? යෙරුසලමත් ඒ සමග තනු ලැබුවා. ஆகவே சியோன் எருசலேம் எல்லாம் ஒன்றாகிவிட்டது. දැන් සියොනුත් යෙරුසලමත් එක ඒකාකාරී බවට පත් වුණා. இன்றைக்கு எருசலேமுக்கு சியோன் என்றும் பெயர் உண்டு. අද ඇවිල්ලා යෙරුසලමට සියොන් කියලාත් කියනවා. So now I went to Mount Zion. It's near the Mount of Olives, not in Jerusalem but near Jerusalem. But God entwined Zion with Jerusalem, and today Jerusalem could be identified as Zion as well. Okay? ஏசாயா 8வது அதிகாரம். ඒසාය 8 වෙනි පරිච්ඡේදයේ என்னடா இத்தனை வசனம் இந்த ஆள் கொடுக்கறாருன்னு பாக்குறீங்களா? අයියෝ මෙයා මොනවද මෙච්චර පද දෙන්නේ කියලා බැලුවා. சீயோனை பற்றி ஏராளமான வசனங்கள் இருக்கின்றன. සියොන් ගැන බොහෝ දේ වචන තිබෙන බයිබලයේ. அழகான ஒரு மலை. ලස්සන එක කන්දක්. ஏசாயா 8:18 வாசிங்க. ඒසාය 8:18 කියවන්න. Let's read Isaiah 8 and verse 18. Behold, I and the children whom the Lord hath given me are for signs and for wonders in Israel from the Lord of hosts, which dwelleth in Mount Zion. බලව මමද ස්වාමීන් වහන්සේ මට දුන් දරුවෝද සියොන් කන්දේ වසන සේනාවල ස්වාමීන් වහන්සේ කෙරේ ඊශ්‍රායලට ලකුණුද පුදුමද පිණිස සිටිමුව. இதோ நானும் கர்த்தர் எனக்கு கொடுத்த பிள்ளைகளும் சீயோன் பர்வதத்தில் வாசமாயிருக்கிற சேனைகளின் கர்த்தராலே இஸ்ரவேலில் அடையாளங்களாகவும் அற்புதங்களாகவும் இருக்கிறோம். அப்போ இந்த இடத்துல என்ன சொல்லப்பட்டிருக்கிறது? ஆண்டவர் வசிக்கிற இஸ்ரவேலிலே தேவன் இஸ்ரவேலிலே தானே வாழுகிறார். ඊශ්‍රායලේ දෙවියන් වහන්සේ ඊශ්‍රායලේ ජීවත් වෙන්නේ. God dwells in Israel because he is the God of Israel, but he dwells
on Mount Zion. அவர் சியோன் மலையிலே வாழுகிறார். උන්වහන්සේ සියෝන් කන්ද තුල ජීවත් වෙනවා. உங்களுக்கு ஒரு ரகசியம் சொல்லட்டுமா? ඒක රහසක් ඔබලාට කියලා දෙන්නද? சியோன் மலை அல்ல தேவாலயம் இருக்கிற மலை. සියෝන් කන්ද නොවේ දේව මාලිගාව තිබෙනා වූ කන්ද. It's not Mount Zion on which the temple was built. The temple was built on Mount Moriah. மோரியா மலையின் மேலே தான் தேவாலயம் கட்டப்பட்டது. දේව මාලිගාව හදනු ලැබෙවිලා මෝරියා කන්ද තුල. ஆகவே ஆண்டவர் தேவாலய மலையிலே வாசம் செய்யவில்லை. புரியுதா? දෙවියන් වහන්සේ දේව මාලිගාව තිබෙන කන්දේ නෙවෙයි වෙසෙන්නේ. උන්වහන්සේ ඉන්නේ වෙන කන්දක. ඒක තමයි සියෝන් කන්ද. அவர் சியோன் என்று சொல்கின்ற வேறொரு மலையிலே இருக்கிறார். එතකොට සියෝන් කියලා වෙන කන්දකුත් තියෙනවා. விளங்குதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? இங்க இருந்த பார்க்க அது தெரியும். මේ ඉඳලා බැලුවන එක පේනවා. அநேகர் நினைக்கிறார்கள் බොහෝ අය හිතනවා தேவாலய மலையிலே தான் ஆண்டவர் இருந்தார். දේව මාලිගාව තියෙනා ওই කන්ද තුල තමයි මේ දේව උන්වහන්සේ වැඩ වාසය කරන්නේ. ஆண்டவர் தன்னுடைய மலை என்று சொல்வது දෙවියන් වහන්සේ මාගේ කන්ද කියලා කියන්නේ அந்த மலை அல்ல. මේ කන්ද නෙවෙයි. එතකොට சியோன் மலை. සියෝන් කන්ද. சியோன் மலையிலே தான் கர்த்தருடைய உடன்படிக்கை பெட்டி இருந்தது. සියෝන් කන්ද තුල තමයි ස්වාමීන් වහන්සේගේ මේ ගිවිසුම් පෙට්ටිය තිබුණේ. ஓபேத் ஏதோம் வீட்டிலே இருந்து ඕබෙත් එබෝත්ගේ මේ ගෙදර තිබිලා சியோன் மலைக்கு உடன்படிக்கை பெட்டியை கொண்டு வரும்போதுதான் සියෝන් කන්දට මේ ගිවිසුම් පෙට්ටිය රැගෙන යන අවස්ථාවේදී தாவீது அவுத்து போட்டுக்கிட்டு ஆடினார். දාවිත් ඔක්කොම ඇඳුම් ගලවගෙන නටුවා. You know, Obed Edom had the Ark of the Covenant for 3 months in his house. Subsequently, it was removed from there and brought to Mount Zion. It was that event when David danced before the Ark of the Lord. The Ark of the Covenant was on Mount Zion. Solomon brought it from there to keep it inside the temple. தேவாலயத்தை மோரியா மலையின் மேலே கட்டிவிட்டு දේව මාලිගාව මෝරියා කන්දේ ගොඩනගලා சியோன் மலையில இருந்து அந்த பெட்டியை சாலமோன் தான் மோரியா மலைக்கு கொண்டு வந்தான். සියෝන් කන්දේ ඉඳලා මේ ගිවිසුම් පෙට්ටිය මෝරියා කන්දට ගෙනාවේ සාලමෝන්. ஆண்டவர் தங்கி இருப்பது சியோன் மலையிலே. දෙවියන් වහන්සේ වාසය කරන්න ඇවිල්ලා සියෝන් කන්දේ. புரியுதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? ஒரு வசனம் மீகா 4வது அதிகாரம் 2வது வசனம். එක වචනයක් මීකා පොතේ ඇවිල්ලා Micah chapter 4 and verse 2. 4වෙනි පරිච්ඡේදයේ 2වෙනි පදය. And many nations shall come and say, come and let us go up to the mountain of the Lord and to the house of the God of Jacob, and he will teach us of his ways, and we will walk in his paths, for the law shall go forth of Zion, and the word of the Lord from Jerusalem. திரளான ஜாதிகள் புறப்பட்டு வந்து நாம் கர்த்தரின் பர்வதத்துக்கும் யாக்கோபின் தேவனுடைய ஆலயத்துக்கும் போவோம் வாருங்கள். அவர் தமது வழிகளை நமக்கு போதிப்பார், நாம் அவர் பாதைகளில் நடப்போம் என்பார்கள். ஏனெனில் சியோனிலிருந்து வேதமும் எருசலேமிலிருந்து கர்த்தரின் வசனமும் வெளிப்படும். බොහෝ ජාතින්ද ගොස් කතා කොට එන්න ස්වාමීන් වහන්සේගේ කන්දටත් යාකෝබ්ගේ දිව්‍යන් වහන්සේගේ ගෘහයටත් යමු. උන්වහන්සේ තමන්ගේ මාර්ගය ගැන අපට උගන්වනවා ඇත. අපිද උන්වහන්සේගේ මාවත්වල යමු යයි කියනවා ඇත. මක්නිසාද ශික්ෂාව සියෝන් කෙරෙහිද ස්වාමීන් වහන්සේගේ වචනය යෙරුසලමෙන්ද නිකුත් වන්නේය. அப்போ இந்த இடத்துல என்ன பார்க்கிறோம்? දැන් මෙම ස්ථානේ මොනවද බලන්නේ? சியோன் மலையிலே இருந்து தான் ஆண்டவருடைய ஆசீர்வாதம் வரும். සියෝන් කන්දේ ඉඳලා තමයි දෙවියන් වහන්සේගේ ආශිර්වාද පැමිණෙන්නේ. விளங்குதா உங்களுக்கு? තේරෙනවද ඔබලාට? நிறைய பேருக்கு இது தெரியாது. බොහෝ අයට මේ දේවල් දන්නේ නැහැ. நிறைய பேருக்கு சியோன் மலையும் எருசலேம் மலை மோரியா மலை இதெல்லாம் தெரியாது. බොහෝ අයට මේ සියෝන් කන්ද, යෙරුසලම් කන්ද, මේ මෝරියා කන්ද මොනවද දන්නේ? ஒவ்வொரு மலையாக நான் உங்களுக்கு சொல்லிக் கொடுக்கிறேன். එක එක කන්ද ගැන ඔබලාට කියලා දෙන්න යනවා. அவசரப்படாதீர்கள். හදිසි වෙන්න එපා. இன்றைக்கு தெரிந்து கொள்ளுங்கள், අද දැනගන්න இஸ்ரவேலிலே எத்தனை நூற்றுக்கணக்கான மலைகள் இருந்தாலும் ඊශ්‍රායලේ බොහෝ කඳු තිබුණත් மிக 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 முக்கியமான மலை ඉතා වැදගත්ම කන්ද වන්නේ சியோன் மலை. සියෝන් කන්ද. அதிலே தான் ஆண்டவர் வாழுகிறார். ඒ තුල තමයි දෙවියන් මත තමයි දෙවියන් වහන්සේ වාසය කරන්නේ. ஏன் அது முக்கியம்? ඇයි ඒ ඉතා වැදගත් වන්නේ? தேவாலயம் கட்டினபடினால் அல்ல, அங்கே கட்டப்படவில்லை தேவாலயம். දේව මාලිගාව ගොඩනගම නිසා නෙවෙයි. ඒ දේව මාලිගාව ගොඩනගාවෙත් නැහැ. 10 கற்பனை கொடுத்தபடினால் அல்ல, 10 கற்பனை கொடுக்கப்பட்டது அந்த மலையிலே அல்ல. දස පනත දුන්න නිසා නෙවෙයි. දස පනත දුන්නේ ඒ කන්ද උඩ නෙවෙයි. இயேசு மறுரூபமானபடினால் அல்ல, இயேசு மறுரூபமானது அந்த மலையில் அல்ல. යේසුස් වහන්සේ අන්වෙසක් වූ නිසා නෙවෙයි. යේසුස් වහන්සේ අන්වෙසක් වුණේ ඒ කන්ද උඩ නෙවෙයි. அந்த மலை தாவீது பிடித்தபடியினால், ඒ කන්ද දාවිත් විසින් අල්ලාගත්ත නිසා. ஆண்டவர் தாவீதை நேசித்தபடியினால், දෙවියන් වහන්සේ දාවිත් ආදරය කරපු නිසා தாவீது பிடித்த மலையிலே ஆண்டவர் வாசம் செய்ய தீர்மானித்தார். දාවිත් අල්ලාගත්තා ওই කන්ද තුල දෙවියන් වහන්සේ වාසය කරන්න තීරණය කරවුවා. You know, be patient. We will learn about all the mountains slowly every Sunday. And today, just know that Mount Zion is the most important mount of all the mountains mentioned in the Bible. Why? Not because it was the temple mount. The temple mount was Moriah. It's not because
Abraham went to offer Isaac on that mount. Abraham went and offered Isaac on Mount Moriah. Not because Mount Zion was the mountain Moses got the Decalogue, the 10 commandments. No, it was Mount Sinai, not this mountain. You know, the Mount of Transfiguration is not Mount Zion, it's a different mountain. Why is Mount Zion so important? Only because God's friend went and captured it. ஏன் சியோன் மலை முக்கியமானது? ඇයි සියෝන් කන්ද වැදගත් වන්නේ? ஆண்டவருடைய நண்பர் போய் அதை பிடித்தபடினா. දෙවියන් වහන්සේගේ මිතුරා ගිහිල්ලා ඒ කන්ද අල්ලාගත්ත නිසා. நீங்கள் எதை பிடிக்கிறீர்களோ ඔබලා මොනවද අල්ලාගන්නේ? அது ஆண்டவருக்கு முக்கியமானது. එය දෙවියන් වහන්සේට ඉතා වැදගත් වෙනවා. அவருக்கு எது முக்கியமாய் அமைக்க முடியுமோ එය උන්වහන්සේට මොනවද වැදගත්ව තිබෙන්නේ? அதை நீங்கள் பிடித்துக் கொள்ளுங்கள். ඒ දේවල් ඔබලා අල්ලාගන්න. அதனால் பிரதர்ஸ் ඒ නිසා සහෝදරවනි முஸ்லிம் குட்டியை பிடிக்காதீங்க. මුස්ලිම් ගෑනු ළමයි අල්ලාගන්න එපා. பிள்ளைகள் ළමයි இந்து ගෑනු ළමයි பையனை பிடிக்காதீங்க. හින්දු අයව හින්දු පිරිමි ළමයි අල්ලාගන්න එපා. ஆண்டவர் அதை தன்னதாக்கிக் கொள்ள மாட்டார். புரியுதா? දෙවියන් වහන්සේ ඒක උන්වහන්සේගේ දෙයක් බවට පරිවර්තනය කරගන්නේ නැහැ. உங்களுக்கு புரியுதுன்னு நினைக்கிறேன். ඔබලාට තේරෙනවා කියලා හිතනවා. கடைசியாக இரண்டு விஷயங்கள். අන්තිම වශයෙන් කාරණා දෙකක්. Finally I'm going to tell you two things about Zion. சீயோன் சபைக்கு ஒப்பிடப்படுகிறது. සියෝන් මේ කන්ද සභාවට උපමා කරලා තිබෙනවා. எபிரேயர் 12:22 வாசிங்க. හෙබ්‍රේවු 12:22 කියවන්න. Let's read the Hebrews chapter 12 verse 22. But ye are come unto Mount Zion, and unto the city of the living God, the heavenly Jerusalem, and to an innumerable company of angels. නමුත් නුඹලා ළඟා වී සිටිනේ සියොන් කන්දරත් ජීවමාන දෙවියන් වහන්සේගේ නුවර වූ ස්වර්ගීය යෙරුසලමටත් ගණන් නැති දේවදූත සේනාවටත් நீங்களோ சீயோன் மலையினிடத்திற்கும் ஜீவனுள்ள தேவனுடைய நகரமாகிய பரம எருசலேமிற்கும் எருசலேமினிடத்திற்கும் 1000-10,000 தூதர்களிடத்திற்கும் வந்திருக்கிறீர்கள். இப்போ நீங்கள் எங்க வந்திருக்கிறீர்கள்? දැන් ඔබලා කොහෙද පැමිණ සිටින්නේ? சபைக்கு வந்திருக்கிறீர்கள். සභාවට පැමිණ තිනවා. එහෙම නේද? சபை என்றால் என்ன? සභාව කියලා කියන්නේ කුමක්ද? தேவன் இருக்கிற இடம். දෙවියන් වහන්සේ ඉන්න ස්ථානේ වාසය කරන தேவன் ස්ථානේ. வாழுகிற இடத்துக்கு பெயர் என்ன? දෙවියන් වහන්සේ වාසය කරන ස්ථානයේ නම කුමක්ද? சீயோன் மலை. සියෝන් කන්ද. அப்படியான சபை என்ன? එතකොට සභාව කුමක්ද? சீயோன் மலை. புரிகிறதா? සියෝන් කන්ද තේරුණාද? இன்றைக்கு சபை ஆவிக்குரிய சீயோன் மலையாக இருக்கிறது. අද සභාව ඇවිල්ලා ආත්මික වූ සියෝන් කන්ද වශයෙන් You තිබෙනවා. have come to the church, and the church is the dwelling place of God, and the dwelling place of God is Mount Zion, and therefore the church is Mount Zion. Amen. ආමෙන්. Mount Carmel என்ற பெயரிலே Mount Zion இருக்கிறது. මවුන්ට් කාමෙල් කියන නමෙනොත් මවුන්ට් සයන් කියන නමේ මවුන්ට් සියෝන් කියන නමක් තිබෙනවා. நம்முடைய சபைக்கு பெயர் வேண்டுமானால் கர்மேல் மலையாக இருக்கலாம். අපේ සභාවට කර්මේල කන්ද කියලා පර්වතය කියලා නම තිබෙන්න පුළුවන්. ஆனால் உண்மையாக அது சீயோனாக இருக்கிறது. නමුත් ඒක සියෝන් කන්ද වශයෙන් උත් තිබෙනවා. கடைசியாக අවසාන වශයෙන් ஆண்டவர் சீயோன் மலையை எவ்வளவு நேசிக்கிறார் என்றால் දෙවියන් වහන්සේ සියෝන් කන්ද කොතරම් දුරට ප්‍රේම කරනවද නැත්නම් ආදරය කරනවද කිව්වොත් பரலோகத்துக்கே அந்த பெயரை வைத்து விட்டார். ස්වර්ගයටත් ඒ නමම තිබ්බා. Finally, you know, God so loves Mount Zion, He named heaven Mount Zion. Read Revelation 14:1. வெளிப்படுத்தல் 14:1 வாசிப்போம். එලිදරව් 14 පළවෙනි පදය. And I looked, and lo, a lamb stood on the Mount Zion, and with him 144,000, having his father's name written on their foreheads. තවද බැටළුවනන්ද උන්වහන්සේ සමග 1,44,000 දෙනෙක්ද සියොන් කන්දේ සිටිනවා දුටිමි. பின்பு நான் பார்த்தபோது இதோ சீயோன் மலையின் மேல் ஆட்டுக்குட்டியானவரையும் அவரோடே கூட அவருடைய பிதாவின் நாமும் தங்கள் நெற்றிகளில் எழுதப்பட்டிருந்த 144,000 பேரையும் நிற்க கண்டேன். இந்த 144,000 பேர் வெளிப்படுத்தல் 14 நிற்கிற இடம் பரலோகம். මේ 1,40,000 නැත්නම් මේ එලිදරව් 14 ඉන්නව මේ කට්ටිය ඇවිල්ලා මේ ඇවිල්ලා ස්වර්ගය. The 144,000 of Revelation 14 were standing with Jesus in heaven. ஆனால் இங்கே அந்த பரலோகத்துக்கு என்ன சொல்லப்பட்டிருக்கிறது? නමුත් මේ ස්වර්ගයට මොනවද ප්‍රකාශ කරලා තිබෙන්නේ? சீயோனிலே நின்றார்கள். සියෝන් වල සිටියා කියලා කියනවා. But here the Bible says they were in Zion. Why? Because God named his heaven Zion. ஆண்டவர் தன்னுடைய பரலோகத்தை சீயோன் என்று பெயர் வைத்தார். ඇයි කියලා කිව්වොත් එහෙම දෙවියන් වහන්සේ ස්වර්ගයට ඇවිල්ලා සියෝන් කියලා නම තැබුවා. ஏன் தெரியுமா? ඇයි දන්නවද? இவ்வளவுக்கும் காரணம் මේ සෑම දෙයකටම හේතුව தாவீதின் மேல் ஆண்டவருக்கு இருந்த அன்பு. දාවිත් කෙරෙහි දෙවියන් වහන්සේට තිබ්බා වූ ප්‍රේමය. தாவீது அவ்வளவு பெரிய ஆளா? දාවිත් තරම් ලොකු මිනිහෙක්ද? ஏன் ஆண்டவர் தாவீதின் மேல் அவ்வளவு அன்பு வைத்தார்? ඇයි දෙවියන් වහන්සේ දාවිත් කෙරෙහි තරම් දුරට ප්‍රේමයක් තිබ්බේ? தாவீது ஆண்டவர் மேல் பைத்தியக்காரத்தனமான அன்பு வைத்திருந்தான். දාවිත් ඇවිල්ලා දෙවියන් වහන්සේ කෙරෙහි පිස්සෙක් වුණ නිසා.
அவன் ஆண்டவரை பைத்தியக்காரத்தனமாக நேசித்தபடினால் ஆண்டவரும் அவனை பைத்தியக்காரத்தனமாக நேசித்தார். දෙවියන් දාවිත් ඇවිල්ලා දෙවියන් වහන්සේ පිස්සු ලෙස ආදරය කරපු නිසා දෙවියන් වහන්සේ පිස්සු ලෙස දාවිත්ව ආදරය කරන්න පටන් ගත්තා. You know, Zion, God became so Zion. God entertained Zion mania because David conquered Zion. Why did God love David so much? Because David loved God in a crazy manner. தாவீது விபச்சாரக்காரன், දාවිත් වෛශ්‍යකාරය, கொலைகாரன், මිනිමරුවෙක්, பைத்தியக்காரன். පිස්සෙක්. ஆனால் அவன் ஆண்டவரை பயங்கரமாக நேசித்தபடி නමුත් මේ ඔක්කොට ඕම වැඩිය දෙවියන් වහන්සේට මහත් ලෙස ආදරය කරවුවා. என்ன தப்பு செய்தாலும் மனம் திரும்பினான். මොන වැරද්ද කරවුවත් පසුතැවෙ වෙනවා. அதனால் ஆண்டவர் அவன் மேல் பைத்தியமான ඒ නිසා දෙවියන් වහන්සේ ඔහු කෙරෙහි පිස්සු ඇදලා අමතුවෙන් හිටියේ දෙවියන් වහන්සේ. அதனால் அவனுடைய மலையை ඒ නිසා ඔහුගේ කන්ද தன்னுடைய மலையாக்கி තමාගේ කන්ද කරගෙන பரலோகத்துக்கே அந்த மலையின் பெயரை வைத்தார். ස්වර්ගයට මේ කන්දේ නම තිබලන ලැබුවා. வணங்குதா உங்களுக்கு? තේරුණාද බලන්න? அந்த அளவு ஆண்டவர் தாவீதின் மேல் பைத்தியமாயிருந்தார். එතරම් දුරට දෙවියන් වහන්සේ දාවිත් කෙරෙහි උමතුවෙන් සිටියා. அப்போ நாங்கள் ஆண்டவர் மேல் பைத்தியக்காரத்தனமாக அன்பு வைத்தால் එතකොට අපි දෙවියන් වහන්සේ කෙරෙහි ඉතා උමතුවෙන් නැත්නම් පිස්සුවෙන් දෙවියන් වහන්සේට ආදරය කරන්න පටන් ගත්තා නම් அவரும் எங்கள் மேல் பைத்தியமாயிருப்பார். එතකොට උන්වහන්සේත් අපේ කෙරෙහි උමතුවෙන් පිස්සුවෙන් ඉන්න යනවා. சோ சீயோன் வாசிகளே எழும்பிருந்து ஜெபிங்க. ඒ නිසා සියොන් වාසය කරන ජනතාව නැගිසිල්ල යාඥා කරන්න. யாராவது ரெண்டு பேர் ஜெபிச்சு முடிங்கோ. කවුරු හරි කෙනෙක් දෙන්නෙක් තුන් දෙනෙක් යාඥා කළාම රකණේ